අද විස්තරේ වෙත ඔබව සාදරින් පිළිගන්නා. අද 2026ක් වූ ජනවාරි මාස 1 වෙනි බ්‍රහස්පතින්දා. ප්‍රථමයෙන්ම ප්‍රධාන සිරස්තල 2026 නවවසර ශ්‍රී ලංකාවාසී ජනතාව උත්කර්ෂවත් අයුරින් පිළිගන්නවා. ජනාධිපතිවරයා නවවසරට ආශිර්වාද ලබා ගැනීමට මහනුවරට යනවා. 6 ශ්‍රේණියේ ඉංග්‍රීසි මොඩියුල් එකට සමරිසි වැඩඩවියක නමක් ඇතුළත් කිරීමේ සිද්ධිය උණුසුම් වෙනවා. විමර්ශන සඳහා ඉඩ දෙන්න ජාතික අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂ ජෙනරාල්වරිය తాවකාලිකව ඉල්ලාස්වලා. දේශපාලන බලපෑම් හමුවේ ගල්ගමුවේ නීති විරෝධී පස් ජාවාරම්කරුවන් නිදල්ලේ භූවිද්‍යා නිලධාරීන්ගේ රාජකාරියටත් බාධා. මාවනෙල්ලේදී තියුණු ආයුධ ප්‍රහාරයකින් කාන්තාවන් දෙදෙනෙකු ඇතුළු තිදෙනෙකුට මරු මත්ලෝලි සැකකරු අට්ටඩංගුවට. නව වසරේ සිට ලැප්ස් ගෑස් මිලත් ඉහළට. උදා වූ 2026 නව වසර ශ්‍රී ලංකාවාසී වගේම ලෝකවාසී ජනතාවත් මහත් උත්සව ශ්‍රීයකින් පිළිගත්තා. ඊයේ මධ්‍යම රාත්‍රියත් එක්කම කොළඹ ගාලු මෝදර වගේම දිවයිනේ ප්‍රධාන නගර රැසකම අහස ගිනිකෙලි වලින් ලස්සන වුණා. ඔව් ඒ දර්ශන නම් හරිම සිත් ගන්නාසුලේ. දේශීය ජනතාව වගේම විදේශ සංචාරකයොත් මේ සැමරුම් වලට එකතු වෙලා හිටියා. ලෝකීය පුරාමත් නව වසරේ උදාව ගොඩක් උත්කර්ෂවත්ව සමරලා තිබුණා. හරියටම නවසීලන්තයෙන් පටන් ගත්තම ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර. හැබැයි එතන පොඩි වෙනසක් තිබුණා. ඒ මොකවද? පසුගිය ත්‍රස්ත ප්‍රහාරයට ගොදුරු වෙච්ච අය සිහි කරලා විනාඩියක නිශ්ශබ්දතාවයක් පැවැත්වුවා. ඊට පස්සේ තමයි අර දැවන්ත ගිනිකිලි සංදර්ශනය තිබිලා තියෙන්නේ. ඒක නම් ගොඩක් වැදගත් දෙයක්. ඔව් ඊට අමතරව චීනයේ බීජිං ඩුබායි වල බර්ජ් කලිෆා ගොඩනැගිල්ල, පැරිස්, ලන්ඩන්, නිව්යෝක් මේ හැමතැනම සැමරුම් තිබුණා. ඉතින් මේ සැමරුම් එක්කම අපේ රටේ නායකයොත් සුබපැතුම් පණිවිඩ නිකුත් කළා. ජනාධිපති අනුර කුමාර දිසානායක මහතාගේ පණිවිඩය ගැන කතා කරොත් ඔව් එතුමා කියලා තිබුණේ රට ගොඩනැගීමේ වැඩපිළිවෙල එක්ක නොසැලෙන විශ්වාසයෙන් අත්වැල් බැද ගන්න කියලයි. රටක් විදිහට විශාලතම ප්‍රතිසංස්කරණ ක්‍රියාවලියක් කරට අරගෙනයි 2026ට පාතබන්නේ කියලා එතුමා කිව්වා. ඒ වගේම අග්‍රාමාත්‍යවරිය විපක්ෂ නායකවරිය සහ ආගමික නායකයන්ත් සුබපැතුම් එකතු කරලා තිබුණා නේද? ඔව් බින්දුණු සිත් සුවපත් කරලා බින්ද වැටුණු ජන ජීවිතය යලි ගොඩනගනවා කියලා අගමැතිනිය කිව්වා. හැබැයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා නම් කියලා තිබුණේ 2026 කියන්නේ අභියෝගාත්මක වසරක්. ඒ නිසා හැංගීම් වලට වඩා බුද්ධියට ඉඩ දෙන්න ඕනේ කියලා. හරියටම ආගමික නායකයින් නම් පුදුවේ කිව්වේ ಜಾති ආගම් පක්ෂ ભેද අමතක කරලා එකමුතු රට ගොඩනගන්න උත්සාහ කරන්න කියලා. හරි. දැන් අපි යමු වෙමු මේ දවස්වල සමාජයේ ගොඩක් කතා බහට ලක් වෙලා තියෙන ටිකක් ආందోලනාත්මක සිදුවීමකට. 6 වන ශ්‍රේණියේ ඉංග්‍රීසි භාෂා මොඩියුලේ ප්‍රශ්නේ නේද? ඔව්. මේ මොඩියුල් එක නුසුදුසු වෙබ් අඩවියක නමක් ඇතුළත් වෙලා කියන එක සම්බන්ධයෙන් තමයි මේ දැඩි කතා බහ මතුවලා තියෙන්නේ. මේක දැන් නිකම්ම කතාවක් නෙමෙයි. අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් නාලක කළුවැව මහතා මේ ගැන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලක්කුත් කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මම හිතන්නේ වෙනත් පැමිණිලිත් තියෙනවා. ඔව්. දේශප්‍රේමී ජාතික ව්‍යාපාරය මේකෙන් වෙච්ච මූල්‍ය පාඩුව ගැන හොයන්න කියලා අල්ලසෝ දූෂණ කොමිසමටත් පැමිණිල්ලක් කරලා. හැබැයි මේකේ නීතිමය පැත්තට වඩා සමාජයේ කතාබහ වෙන්නේ වෙනස් කෝණයකින්. ඒක ඇත්ත. ගොඩක් පාර්ශව චෝදනා කරන්නේ මේක අතපසුවීමක් නෙමෙයි මේක සමරසිභාවය සහ සමලිංගකත්වය ප්‍රවර්ධනය කරන්න කරපු සැලසුම් සගත ක්‍රියාවක් කියලා. ඒක නම් ගොඩක් බරපතල චෝදනාවක්. ඔව්. ඒ වගේම අධ්‍යාපන අමාත්‍යවරියත් ඉල්ලා අස්වෙන්න ඕනි කියන තැනටත් මේ කතාව ඇවිල්ලා මේක සංස්කෘතික ඝාතන ක්‍රියාවලියක් කියලාත් සමහරු කියනවා. මේ තත්ත්වයට එක්ක ජාතික අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂ ජෙනරාල් මහාචාර්ය මංජුලා විධානපතිරණ මහත්මිය එතුමිය තනතුරෙන් తాවකාලිකව ඉවත් වෙලා. ඔව් අග්‍රාමාත්‍යවරියගේ දැනුම් දීම මත විමර්ශන අවසන් වෙනකල් తాවකාලිකව ඉවත් වෙනවා කියලා තමයි එතුමිය කියලා තියෙන්නේ. හැබැයි මේක එක් පුද්ගලයෙක්ගේ වරදක් විතරක් වෙන්න පුළුවන්ද? ඒක තමයි ප්‍රශ්නේ. ජාතික අධ්‍යාපන කොමිෂන් සභාවෙහි හිටපු අධ්‍යක්ෂිකා පත්මිනී රණවීර මහත්මිය කියන විදිහට විෂයමාලා හදද්දී අනුගමනය කරන ක්‍රමවේදයක් තියෙනවා. ඒ කියන්නේ පියවර කිහිපයක් තියෙනවා. හරියටම. ඒ පියවර හරියටම සිද්ධ වුණා නම් මෙහෙම දෙයක් වෙන්න බෑ කොහේ හරි තැනකදී මේක අහුවෙන්න ඕනේ කියලායි එතුමිය අවධාරණය කරන්නේ. ඉතින් මේකෙන් පේන්නේ සමස්ත පද්ධතියම වගකීම ගැන ප්‍රශ්නයක් මතුවෙනවා කියන එක. දැන් අපි යමු තවත් දේශීය පුවතකට. මේකත් දේශපාලන බලපෑම් ගැන කියවෙන සිද්ධියක්. ගල්ගමුව අංකෙන්ද රක්ෂිතේ සිදුවීම නේද? ඔව්. එතන නීති විරෝධීව බොරුළු කපමින් හිටපු පිරිසක් අත්අඩංගුවට ගන්න භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශයේ නිලධාරීන් පිරිසක් ගිහින් තියෙනවා. ට්‍රැක්ටර් රථ 7කුත් එක්ක සැකකරුවන් අත්අඩංගුවට අරගෙන. හැබැයි ඊට පස්සේ තමයි ප්‍රශ්නේ පටන් ගන්න තියෙන්නේ. මොකද්ද වෙලා තියෙන්නේ? ගල්ගමුව ප්‍රාදේශීය සභාවේ සභාපති විජේරත්න බණ්ඩා මහතා එතනට ඇවිත්.
ඇවිත් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කරලා තියෙනවා. ඒ කියන්නේ සැකකරුවන්ව පොලිසියට ගෙනියන්න ඉඩ දීලා නැහැ. හරියටම. ඉඩ දීලා නෑ සභාපතිවරයා කියලා තියෙන්නේ ප්‍රදේශයේ පාරක් හදන්න තමයි මේ බොරළු කපන්න කියලා. ඒ වගේම මේ සිද්ධිය වෙලාවේ ජාතික ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දන තෙන්නකුන් මහත්මයාත් එතන ඉඳලා තියෙනවා කියලා වාර්තා වෙනවා. ඔව් ඒකත් වාර්තා වෙනවා. කොහොමුණත් අවසානයේදී දේශපාලන බලපෑම් නිසා අර අත්අඩංගුවට ගැනීම අත්හිටවන්න සිද්ධ වෙලා තියෙනවා. හරිම කනගාටුදායක තත්ත්වයක්. මේ අතරේ මාවනල්ල ප්‍රදේශයෙන් ඊටත් වඩා කනගාටුදායක සිදුවීමක් වාර්තා වෙනවා. ඔව් දනාගම ප්‍රදේශයේ වෙච්ච තීනු ආයුධ ප්‍රහාරයකින් පුද්ගලයන් 3 දෙනෙක් මිය ගිහින් තව කෙනෙක්ට තුවාල වෙලා. මියගිය අය අතරේ කාන්තාවන් දෙන්නෙකුත් ඉන්නවා. ඔව් 58 සහ 60 හැවිරිදි කාන්තාවන් දෙන්නෙක් මේ සිද්ධියට සම්බන්ධ 34 හැවිරිදි සැකකරුවෙක් පොලිසිය අත්අඩංගුවට අරන් තිනවා. ඔහු ගැන මොනවද කියෙන්නේ? ඔහු මද්ද්‍රව්‍ය වලට දැඩි ලෙස ඇබ්බැහි වෙච්ච කෙනෙක් කියලායි කියන්නේ. ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ ප්‍රදේශයේ මද්ද්‍රව්‍ය වදුර ගැනයි. මේ සමාජ ප්‍රශ්නත් එක්කම ජනතාවගේ එදිනෙදා ජීවිතයට බලපාන ආර්ථික තීරණත් අලුත් අවුරුද්දේ ක්‍රියාත්මකයි. ඔව් ලාප්ස් ගෑස් මිල ඉහළ දැමීම. කිලෝග්‍රෑම් 12.5 ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 150කින් ඉහළ ගිහින්. ඒ කියන්නේ නව මිල රුපියල් 4250ක්. ඔව් කිලෝග්‍රෑම් 5 සිලින්ඩරයත් රුපියල් 65කින් වැඩි වෙලා ඒකේ නව මිල රුපියල් 1710ක්. මේ අතරේ ජනාධිපති අනුර කුමාර දිසානායක මහතා නව වසරට ආශිර්වාද ගන්න මහනුවරට ගිහින් මල්වතු අස්කිරි මහානායක හිමිවරුන් බැහැදුටුවා. එතනදී එතුමා විශේෂ ප්‍රකාශයක් කරලා තිබුණා ආපදාවෙන් පීඩාවට පත්වුණු අයට දෙන්න වෙන් කරපු රුපියල් කෝටි 10000ක මුදල ණය ගැනීමකින්වත් සල්ලි අච්චු ගැසීමකින්වත් ගත් එකක් නෙමෙයි ඉතිරි කරගත්ත මුදල් වලින් තමයි වෙන් කළේ කියලා. ඒ වගේම අග්‍රාමාත්‍ය හරිනි අමරසූරිය මහත්මියත් කියලා තිබුණා ගෙවුණු වසරේ දොස් සහන උනේ රාජකාරිය හරියට කරපු නිසා කියලා. ඔව් වෙනසක් කරනකොට අභියෝග එන එක ස්වාභාවිකයි කියලයි එතුමිය කිව්වේ. හැබැයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා නම් ආණ්ඩුවේ නිල්ලිමක් කරලා තිබුණා. හරියටම විපතට පත්වුණු ජනකාවට පොරොන්දු වුණු සහන වහාම දෙන්න කියලයි එතුමා ඉල්ලලා තිබුණේ. හරි දැන් අපි අවධානය යොමු කරමු අනිකුත් කෙටි පුවත් කිහිපයක් වෙතට. කොහුලදී තරුණියකට වෙඩි තැබීමේ සිද්ධියට සම්බන්ධ සැකකරුවෙක් අත්අඩංගුවට ගන්න පොලිසිය මහජන සහාය පතනවා. බස්මගින් සඳහා විද්‍යුත් කාඩ්පත් ගෙවීම් ක්‍රමේ නියම ව්‍යාකෘතිය මාකුඹුර බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයේදී ආරම්භ වෙලා තියෙනවා. ශ්‍රී ලංකා ගුවන් හමුදාවත් නව වසර වෙනුවෙන් Tamanගේ 75 වන සංවත්සර නිල ලාංඡනයේ එලි දක්වලා. ලෝක පුවතක් ගත්තොත් බල්ගේරියාව නිල වශයෙන් යුරෝ මුදල් ඒකකයේ භාවිතය ආරම්භලා ඔවුන් දැන් යුරෝපා කලාපයේ 21 වෙන සමාජිකයා. චීනයේ බීජිං නුවර තියනන්මෙන් චතුරස්‍රයේදීත් නව වසරේ පළමු හිරුරැස් එක්ක චීන ජාතික දජේ එසවීමේ උත්සවය පැවැත්වුණා. දැන් ක්‍රීඩා පුවත් කිහිපයක් වයස අවුරුදු 19න් පහළ ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියට සහභාගී වෙන්න විමුත් දින්සරගේ නායකත්වයෙන් ශ්‍රී ලංකා යොවුන් ක්‍රිකට් කණ්ඩායම දිවයිනෙන් පිටත් ගියා. තරගාවලිය පැවැත්වෙන්නේ සිම්බාබ්වේ සහ නැමීබියාවේදී. ඔව් ඒ වගේම ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මෙතකින් නිමාවට පත් වෙනා. ඔව් ඒ වගේම 2026 T20 ලෝක කුසලානේ අවසන් මහා තරඟයට සුදුසුකම් ලැබීම තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ එකම අරමුණ කියලා ආරම්භක පිතිකරු පැතුම් නිස්සංකත් ප්‍රකාශ කළ තිබුණා. ඉතින් අද විස්තරේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මෙතකින් නිමාවට පත් වෙනවා. අද විස්තරේ නිවුස් නැරඹමින් සිටින්න හෙට රාත්‍රී 8:30ට මීළඟ යාවත් කාලයනේ සමගින් අපි නැවත හමු වෙමු.